සුබ සැන්දෑවක් දෙවල පුතාලට. අද මං ඕගොල්ලන්ට කියලා දෙන්නේ නෙමෙයි, මං ඕගොල්ලන්ට කියන්න යන්නේ මම අද හැලප හදනවා. හැබැයි හැලප හදන්න පුතේ මට කැන්ද කොළ නම් නැහැ. ඔයගොල්ලෝ දන්නවද මං පාවිච්චි කරන්නේ මොනවද කියලා? මං පාවිච්චි කරන්නේ ග්‍රේප්ස් ලීෆ්. මිදි කොළ තමයි මං පාවිච්චි කරන්නේ මොකද මට කැන්ද කොළ නැති නිසා. මේ ඉතින් ඒ වුණාට අර ඒ රහම එනවා. මේ ඉතින් හරි ෂෝක්. මං හිතනවා රස ඇති. මං එක් සැරේකුත් හැබැයි හදලා තිබුණා, රසයි. ඒ වුණාට අර කැන්ද කොළේ සුවඳම කියලාත් නෑ, ඒක වෙනසකුත් නෑ. හරි රහයි හැබැයි. ලස්සනටත් එනවා. මට තියෙන්නේ ඉතින් මේ ග්‍රේප්ස් ගහක්, මං ඒකේ කොළ අරගෙන ඒකේ කොළ කපලා මේ ගන්න මොනවා කරන්නද ඉතින් මේ පුතාලට වගේ මට නෑනේ. මට නෑනේ කැන්ද කොළ. ඉතින් මං ඒක නිසා මං මේක පාවිච්චි කරනවා. ඒ වුණාට ඉතින් ලස්සනයි ඒක ඔයගොල්ලන්ටත් හදිසි කැන්ද කොළයක් හොයාගන්න නැති වුණොත් රටේ ඉන්න දුවල පුතාලට මේ මං වගේ මේ ගන්න මේ වගේ කොළ ටිකක් අරගෙන, හැබැයි හරි රහයි. මෙහෙ තියෙනවා ඒ වගේම මේම ග්‍රේප්ස් කොළේ ඔතල බත් ඒගොල්ලෝ රෙඩිමේඩ් හදලා විකුණන්න තියෙනවා. මේ ඉතින් ඒවා ඒගොල්ලෝ කනවා සමහරක් අය. අපි නම් කන්නේ නෑ ඉතින්. සමහරක් අය කනවා. ඉතින් පුතේ එහෙනම් හැමෝටම බුදු සරණයි, දෙවි පිහිටයි, පරිස්සමෙන් එහෙනම්. See you.